Hello guys, ඉතින් අද මං ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකක්. ඉතින් ඔයාලා දන්නේ නැති මොකද්ද කියලා. තම්නේල් එකේ දැක්කා වගේ අද මං අරන් ඇවිල්ලා තියෙන්නේ මගේ බයිසිකලේ මුල ඉඳන්ම හැදුන විදිහ වීඩියෝ එක. ඉතින් මං දැන්ට ටිකක් හදලා තියෙන්නේ. මේ වගේ තමයි ඔයාලට පේන්නේ. මෙතෙන් තව බූල දාන්න තියෙනවා. ඉතින් ඔන් ඔය විදිහට තමයි දාලා තියෙන්නේ. බුදු පිළිමේ තියෙන තැන මේ වගේ තියෙනවා. තව තියෙනවා මෙතන සෙට් එක ගහලා බැටරියට බූල දාලා වයර් පේන්නේ නැති වෙන්න හදලා තව මේකේ වයරින් එකක් තියෙනවා ටිකක් කරන්න. ඊට පස්සේ ආයි ඉස්සරහට බූල දාලා S2 ගහලා සෑහෙන වැඩ ගොඩක් තියෙනවා කරන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්මම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් ප්‍රෙස් කරලා තියාගන්න. එතකොට මං දාන වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලා පහළ තියෙන ලයික් බටන් එක ප්‍රෙස් කරලා දාන්න මගේ වීඩියෝ එකට ලයික් එකක්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. නම්බුනාම සල්ලි වාගේ ඇති කොල්ලෙක් අක්කේ උඹ හොයාගන්නේ හොඳ වැඩි මල් උස පෙනුමද දැක්කේ මම ටිකක් බාල හින්දා මාව සෙල්ලමටද ගත්තේ මම ඔබට ආදරේ තවමත් මගේ හුරතල් අක්කේ මට රෑට හීනෙනුත් පේන්නේ නුඹ විතරයි අක්කේ. මාල හතක් පලන්දගෙන දෝලාවට යන්න. හරි, ඉතින් මම ඔය විදිහට තමයි මගේ බයිසිකලේ මුල ඉඳන් හැදුනේ. ඉතින් මේ තත්ත්වයට ගත්තේ ඔවුන් ඔය විදිහට. ඔයාලට පේනවා ඇති දැන් තිබ්බට වැඩිය හොඳට හදලා තියෙන්නේ. ඔයාලා යටින් කමෙන්ට් එකක් දාන්න තිබ්බ විදිහද හොඳ දැන් තියෙන විදිහද හොඳ කියලා. ඉතින් ඔවුන් ඔය විදිහට අද වීඩියෝ එක ඉවර වෙනවා. ඊළඟ වීඩියෝ එකෙන් මං ගේන්නම් කට්ටිය ඉල්ලලා තිබ්බ ඩෑෂ්බෝඩ් එක හදන විදිහ. ඉතින් අද වීඩියෝ එක මේ විදිහට ඉවර වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්. එහෙනම් කොල්ලෝ අපි ගියා.